හෙලෝ හෙලෝ යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? සුබම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි උදේම ගියා මගේ අම්මිට බෙහෙත් ගන්න බදුල්ල රෝහලට. ඉතින් ඒ බෙහෙත් ගන්න වැඩ සේරම ඉවර වෙලා අපි එන ගමන් දවල් කෑම සඳහා කඩේක නැවැත්තුවා. ඉතින් බලන්නකෝ ඒ කඩේ ගාවදී මෙන්න මේ විදිහට ලස්සනට පරිසරය පේන විදිහ. යටින් පොඩි ගඟක් යනවා. ඔය ඈතින් ලස්සනටම පන්සලකුත් පේනවා. මාරම ලස්සනයි ඉතින්. මට හිතුණා ඉතින් වීඩියෝ කරන්න. හරිම ලස්සනයි එතන දකිනකොට. හැබැයි පහළ බලනකොට නම් ඉතින් අම්මෝ කැරකිල්ල වගේ. මාරම බඩගින්නක හිටපු නිසා කොතනද නැවැත්තුවේ කියලාවත් දන්නේ නම් නෑ ඉතින්. කොහොම නමුත් හොඳට බඩ පුරව ගත්තා, ලස්සන පරිසරයකුත් දැක්කා. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි.